අද පුංචි වෙනසකටත් එක්ක කට්ටියව පිළිගන්න අපි නිකොලොස්ට කියමු. සර් මට කියලා දුන්න විදිහ එච්චර මතක නෑනේ. Don't think about that. Say it as soon as possible. මගේ ඇස් පොලිස් පල්ලෙක්ගේ වගේ කියලාද කිව්වේ? මොකද්ද නිකෝ කල්පනා කරන්නේ? නෑ සර් මට මේ කියපු එක තේරුන්නේ නෑ. එහෙමද? හරි මං කිව්වේ don't think about that. ඒ ගැන හිතන්න එපා. Say it as you possible. ඔයාට පුළුවන් විදිහට ඒක කියන්න. සර් ඒක මතකෙට එන්නේවනේ. යා! හරි සර් මතක් වුණා. Hello, welcome to RCSL Academy. නිකෝ welcome නෙමෙයි. welcome to RCSL Academy. මං සර්ට කිව්වේ වරදිනවා කියලා. හරි ඒකට කමන්න වැරදි තමයි අපි හදාගන්න ඕන. Hello, welcome to RCSL Academy. I'm back. Will Nico and back with new pattern for you. And back with new pattern for you. Okay, sir. Hello, welcome to RCSL Academy and back with new pattern for you. Well done, Nico. Take a seat. ඒ කිව්වේ සර්? ඉඳ ගන්න කියලා කිව්වේ. හොඳයි. එහෙනම් අපි නිකෝට අප්පුඩියක් දෙමු ගහන්න හැමෝම. හරි. අද එහෙනම් අපි ඉගෙන ගන්න යන pattern එක තමයි it's compulsory to කියන එක. it's compulsory to කියන එකට පස්සේ verb එකක් අනිවාර්යෙන් භාවිතා කරන්න ඕන. ඒ භාවිතා කරන verb එකෙන් කියවන දේ කිරීම අනිවාර්යයි කියලා කොහොමද හදාගන්න කියන එක තමයි අපි මේ කතා කරන්න යන්නේ. එහෙනම් උදාහරණයක් හැටියට මම ඔයාලට කියනවා it's compulsory to go. it's compulsory to go. ඔබ යා යුතුයි. it's compulsory to come. පැමිණිය යුතුයි. සර් කතා දෙකක් නෑ. ඒ ડોක්ටර්ට අනිවාර්යෙන් ඇහි සුද ඇවිල්ලා තියෙනවා. මොකද නිකෝ එහෙම කියන්නේ? සර් ඉතින් මේ කටුස්සියක් වගේ ඉන්නේ කීයට මහතයි කියලා කියන්නේ? අනේ මේ නිකෝ කටවාගෙන ඉන්නවා ඔයි. කට තියෙන්නේ කතා කරන්න හැටිද? අයියෝ ඇති. ඕක අනේ මන් දන්නේ මොකක් හරි ඇදලා ගන්නවා මේ නිකෝ. සර් අඩු කරනවට මොකද්ද කියන්නේ? අඩු කරනවට කියනවා reduce කියලා. එතකොට මේ reduce කියන්නේ අඩු කරනවා. එතකොට මහත කෑම කන එක අඩු කරනවා කියන එකට කියනවා reduce eating fatty foods. එතකොට දැන් අර pattern එක දාලා කියන්න. It's compulsory to reduce eating fatty foods. Well done, Mala. It's compulsory to reduce eating fatty foods. It's compulsory to reduce eating fatty foods. තෙල් කෑම අඩු කිරීම නැත්නම් තෙල් කෑම අඩු කරන එක අනිවාර්යයි. හරි නිකෝ එකක් කියන්න. සර් අපේ සම්පත් සූරගෙන කන එක අනිවාර්යයි. හැබැයි ඉතින් කවුද කියලා නම් අහන්න එපා. එහෙම වුණොත් එහෙම හිරේ යන්න වෙනවා. අම්මෝ ඒක නම් ඇත්ත තමයි නිකෝ. හරි සූරගෙන කනවට කියන දේ ඔයාලා දන්නේ නේද? හරි සූරගෙන කනවට කියනවා exploit කියලා. හරිද? එතකොට අපේ සම්පත් සූරගෙන කනවා කියනවට කියනවා exploit our resources. දැන් එහෙනම් කියන්න අර pattern එක දාලා කොහොමද කියන්නේ අපේ සම්පත් සූරගෙන කන එක අනිවාර්යයි කියලා. It's compulsory to exploit our resources. Very good, Nico. It's compulsory to exploit
our resources. It's compulsory to exploit our resources. අපේ සම්පත් සූරගෙන කන එක අනිවාර්යයි. කවුද කියලා කියන්න එපා කිව්වෙින්ද කියන්නේ හොඳේ. ජෙෆ්රි, ඇය හිතන විදිහට ඔයා වැරදි නෑ කියලා ඔප්පු කරන එක අනිවාර්යයි. එයා හිතන විදිහට ඔයා වැරදි නෑ කියලා ඔප්පු කරන එක අනිවාර්යයි. කොහොමද මේක අර පැටර්න් එක භාවිතා කරලා හදන්නේ? හම්බෝ සර් මේක නම් ටිකක් දිගයි වගේ නේද? බය වෙන්න එපා මම උදව් කරන්න. ඔප්පු කරනවට කියනවා prove කියලා. prove. එතකොට ඔයා වැරදි නෑ කියලා. අපි ඒක prove that කියන එක යොදලා සම්බන්ධ කරනවා. prove that you are not guilty. ඔයා වැරදි නෑ කියලා ඔප්පු කරන එක. ඊට පස්සේ ඇය හිතන විදිහට as she thinks. as she thinks. එහෙනම් කොහොමද දෙන්නේ? prove that you are not guilty as she thinks. ඇය හිතන විදිහට ඔයා වැරදි නෑ කියලා ඔප්පු කරන එක කියන එක තමයි යෝර්ථය. දැන් අර පැටර්න් එක දාලා හදන්න. It's compulsory to pull that Granthi. නෑ මං ඔයාලට පෙන්නන්නම් ඉන්න. මං මෙහෙම පෙන්නන්නම්. එතකොට ඔයා ඒක බලාගෙන කියන්නකෝ. It's compulsory to prove that you are not guilty as she thinks. හරි. It's compulsory to prove that you are not guilty as she thinks. It's compulsory to prove that you are not guilty as she thinks. ඇය හිතන විදිහට ඔයා වැරදි නෑ කියලා ඔප්පු කරන එක අනිවාර්යයි කියලා තමයි මේ කියන්නේ. දැන් මම මේ වාක්‍යයේදී ඔයා වැරදි නෑ කියලා නිරන් තියෙන්නේ you are not guilty. දැන් මේක ඔයාට ඕන විදිහට හදා ගන්න ඕන. මම වැරදි නෑ කියලා. කොහොමද? I am not guilty. ඊළඟට ඔබ වැරදි නෑ කියලා. You are not guilty. අපි වැරදි නෑ කියලා. We are not guilty. ඊට පස්සේ ඔවුන් වැරදි නෑ කියලා. They are not guilty. ඊළඟට ඔහු වැරදි නෑ කියලා. He is not guilty. ඇය වැරදි නැහැ කියලා. She is not guilty. ඊට පස්සේ ඌ වැරදි නැහැ කියලා. It is not guilty. මේ විදිහට ඔයාට කැමති විදිහට හදාගත්ත හැකි. ඒ වගේම තියෙනවනේ මෙතන මේ අපි කිව්වේ as she thinks කියලා නේ. මේක ඔයාට කැමති විදිහට මෙහෙම හදාගත්ත හැකි. දැන් මේක කිව්වේ ඇය හිතන විදිහට. දැන් මම මේක ලියනවා මම හිතන විදිහට. as I think. ඊළඟට අපි හිතන විදිහට as we think. ඊට පස්සේ ඔබ හිතන විදිහට as you think. ඊට පස්සේ ඔබලා හිතන විදිහට as you think මයි. ඊට පස්සේ ඔහු හිතන විදිහට as he thinks කියලා එන්නේ. ඊළඟට ඇය හිතන විදිහට as she thinks කියලා එන්නේ කියලා මෙතන කිව්වා. ඊළඟට ඌ හිතන විදිහට as it thinks. ඊළඟට ඔවුන් හිතන විදිහට as they think. සර් මේක මඤ්ඤං වගේ වුණානේ. ඇයි අර he she it තුනම ආපුවම නිකන් things කියලා වනේ අනිත් හැමතැනම think වෙලා. නියමයිනිකෝ. නියම ප්‍රශ්නයක් ඇහුවේ. ඔව් ඇත්තටම දැන් බලන්නකෝ එතනදී අර as I think, as you think, as ඊට පස්සේ they think මේව ආපුවම think කියලා ආවේ. ඊට පස්සේ as he thinks කියලා ආවේ නේද? as she thinks, as it thinks. එතකොට මෙව්වා අපි ගණන්නේ ඔය third person කියන එක. එහෙමත් නැත්නම් තුන්වන පුරුෂයේ කියන එක
එමත් නැත්නම් අපි කියන්නේ මේ ප්‍රථම පුරුෂය සිංහලේ ප්‍රථම පුරුෂයට අයත් තුන තමයි ඔය ඔහු, ඇය, ඌ ඒ කියන ඒවා. එතකොට අන්නේ ඒවා ඒක වචනේ. ඒ ඒක වචනේ ආපුවම අනිවාර්යයෙන්ම ක්‍රියාපදයට ඒක වචන වෙන්න ඕනේ. ඒ හින්දා ක්‍රියාපද ඒක වචන කරන්නේ s අකුරක් අගට එකතු කරලා. ඉතින් මේකදී ඔයාලා පටලව ගන්න එපා මෙන්න මේ දේ. නාම පදයකට එහෙම නැත්නම් noun එකකට s අකුරක් එකතු කරලා අපි බහුවචනය හදාගන්නේ. නේද? දැන් cat කියන එකට s අකුර එකතු කරලා අපි cats කියලා හදාගන්නවා. පූසෝ. cat කියන්නේ පූසා. එතකොට ක්‍රියාපදයකදී එහෙම නැත්නම් verb එකකදී ඒ verb එකේ මුල් ස්වරූපයට s අකුරක් එකතු කරලා අපි හදාගන්නේ ඒක වචනය. think ඊළඟට things. මේක වඩා වැදගත් වෙන්නේ අන්න දැන් අද අපි ඔය he she it කියලා භාවිතා වුණේ අන්න ඒකත් එක්ක භාවිතා වෙනකොට තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ. නිසා මේක හොඳට මතක තියාගෙන ඉන්න ඕන. හයි ඩේමියන් මම ඔයාට එහෙනම් ඉංග්‍රීසි වාක්‍ය තමයි දෙන්නේ සිංහලට හරවන්න. හොඳේ. It's compulsory to break this monotony. It's compulsory to break this monotony. සර් මේ break කියන්නේ නම් කඩනවා කියන එකනේ. එතකොට monotony කියලා කියන්නේ ඔව් දැන් පැහැදිලි. It's compulsory to break this monotony කියලා කියන්නේ මේ ඒකාකාරීභාවයෙන් මිදෙන එක අනිවාර්යයි. Very good Damien. It's compulsory to break this monotony කියලා කියන්නේ මේ ඒකාකාරීභාවයෙන් මිදෙන එක අනිවාර්යයි. දැන් ගොඩක් දුරට මේක ගොඩක් කටේ කියනවා මොනොටොනි කියලා. ඒ කියන්නේ ගොඩක් කටට හිතෙන්නේ එහෙමයි. මොනොටොනි නෙමෙයි මොනොටොනි කියලා තමයි කියන්න ඕන. හරි අපි දැන් බලමු මේ ඔය කියපු උදාහරණ වලින් එකක් අරගෙන කොහොමද අපි මේක අර ෆෝම්ස් හතරට හදන්නේ කියලා. නේද? පළවෙනි ෆෝම් එක affirmative ෆෝම් එක. ඇත යන අර්ථය. එතකොට ඇත යන අර්ථය හැටියට මම මේකේ මේ පහෙන් ගන්න උදාහරණය තමයි අපි අර අවසානයට කියපු උදාහරණය. මොකද්ද? It's compulsory to break monotony. එතකොට මේක දැන් අපි හදමු. දැන් මේකේ තේරුම මොකද්ද? ඒකාකාරීභාවයෙන් මිදෙන එක අනිවාර්යයි. දැන් අපි හදන්න ඕනේ ඒකාකාරීභාවයෙන් මිදෙන එක අනිවාර්යද කියලා ප්‍රශ්නකින් question form එකෙන් කොහොමද හදන්නේ? මේක question form එකෙන් හැරෙද්දී කොහොමද දෙන්නේ? Is it compulsory to break monotony? ඒකාකාරීභාවයෙන් මිදෙන එක අනිවාර්යද? ඊළඟට negative form එක. ඒකාකාරීභාවයෙන් මිදෙන එක අනිවාර්ය නැහැ. It's not compulsory to break monotony. It's not compulsory to break monotony. ඒකාකාරීභාවයෙන් මිදෙන එක අනිවාර්ය නැහැ. හරි අවසාන එක. ඒ කියන්නේ negative question form එක. නැත යන අර්ථයෙන් ප්‍රශ්න කරනවා. නැද්ද? නෑ නේද කියලා අහනවා. කොහොමද මේක හදන්නේ? ක්‍රම දෙකකින් පුළුවන් එකක්. Is it not compulsory to break monotony? ඊළඟට isn't it compulsory to break this monotony? මට අර කලින් එකේදී this monotony කියලා කියන්න බැරි වුණා. question form එකක්, ඒ වගේම negative form එකත්, affirmative form එකත් ගැන කතා කරනකොට this monotony කියන්න බැරි වුණා. එතකොට මතක තියාගන්න අපි එතෙන්ද මේ හුදකලා මේ ඒකාකාරී බව කියන අර්ථය ගන්න this monotony කියලා තමයි කියන්න ඕන. නිකෝ එහෙනම් අවසන් ටික කියමු.
අනේ මන්ද ඉතින් මෙව්වා කියලාත් බෑ නොකියත් බෑ. හරි මේ අපිත් එක්ක දිගටම මේ පන්තියේ මේ විදිහට ලස්සන පැටර්න් ඉගෙන ගන්න. අපිව අනිවාර්යෙන්ම subscribe කරන්න. මොකද එතකොට තමයි ඔයාලට අපි පැටර්න් එකක් ඉගෙන ගන්නකොටම දැනගන්න පුළුවන් වෙන්නේ. මේකට සම්බන්ධ වෙන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේක ෂෙයා කරන්න. අනිත් අයට පේන්න ඔයාගේ WhatsApp එකේ, ඔයාගේ Facebook එකේ ෂෙයා කරන්න. ඒ වගේම මේකට කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි යනවා. ආය අලුත් පැටර්න් එකකින් එනවා. Take care. Bye.